ඔන්න ඉතින් ඊට පස්සේ ගේනවා බැටරි 100න් 100 කරන විදිහ. ඒකත් ඉස්සරහට අහන්න ඕන නම් මාව දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න. සමුගමු.